පල්ලෙහා ගෙවල් ඔක්කොම. කීයට විතර ආවේ මේක? 4:15 පහට විතර. පහට විතර. ගෙදර කට්ටිය? ගෙදර කට්ටිය ඔක්කොම මේ ගෙදරනේ හිටියේ, ළමයි ඔක්කොම මෙහෙ හිටියේ ගෙවල් වල. ඔව්. ගෙදර හිටියා, ගෙදර හිටියාට පස්සේ එහෙම ගිහින් බබා අරගෙන පොඩි පුතා පැනලා එතනින් එහා පැත්තට. ඔව්. මේ පනිනකොට තමයි මේ අයියා ඇවිල්ලා බලනකොට මේ ඔක්කොම නාය යනවා පල්ලෙහාට. හ්ම්. මොනම දෙයක්වත් දැන් කරගන්න ක්‍රමයක් ඇත්තෙම නෑ. රජෙන් කවුරුත් ආවෙත් නැද්ද බලන්න? තාම කිසිම කෙනෙක් තව ආවේ නෑ මේක බලන්න. දැන් ඊයේ නෑ, එන්නත් නෑ. ඊයේ දවසම ඉතින් පායලත් තිබිලත් එහෙමත් නෑ ඉතින් නේ. එහෙමත් නෑ ආවේ. රජයේ කිසිම කෙනෙක් අපිට කිසිම මේ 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 දැන් මේ අවසන් වුණාට කිසිම කෙනෙක් නෑ තාම මේ වෙනකන්. තාම නෑ නේ. කිසිම කෙනෙක් නෑ. දරුවෙකුට මොනවද වුනේ, මිනිසුන්ට මොකද්ද වුනේ කියලා ආයතනකින් කියලා නිකන්වත් බලන්න ආවේ නෑ. නිකන් බොරුවට මිනිස්සු මේවා කරන එක විතරයි. උඩ ගෙවල් තුනක් ගිහිල්ලා තියෙනවා. මුළුමනින්ම ගිහිල්ලා. ඔව් නේ. ඡන්ද කාලෙට නම් එනවා. ඡන්ද කාලෙට නම් අම්මේ ඔක්කොම ටික එනවා. දැන් වැඳගෙන ඉන්නේ. මේ වෙනකොට බල්ලෙක්වත් එන්නේ නෑ. මේකේ කාගේද අයියා? මේකේ මාමලාගේ. මාමලාගේ. ඔතන මයිගේ. ඔය නාය එන වෙලේ කට්ටිය ටක් ගාලා පැනගත්තා. මෙතන පැනගත්තා. නැත්තම් ඔව් නැත්තම් ඉවරයි ඉතින් නේ. ඔක්කොම යනවා. හැබැයි මේක ඒ වෙලාවට අපි ඉඳ හොඳ කර හිටා 7ට 7:30 වගේ ආවා නම් ඔක්කොම ගෙවල් වල සෑහෙන්න කට්ටිය යනවා. යනවා. ආ හොයන්නවත් එන්නේ නෑ මිනිස්සු. දරු පැටව්වත් හොයාගන්න වෙන්නේ නෑ. ඒ අතත් ඒ ගෙදර ආච්චි ගිහිල්ලා දැන් තාමත් හොයාගන්න නෑ. නෑලු නේ. ඊයේ හැබැයි ආරංචියක් ආවා ආච්චි කෙනෙක් මේ කුඹුරේ ඉඳන් හොයාගත්ත කියලා. නෑ නේ. තාම නෑ. තාම හොයාගන්න නෑ. තාම කිසිම දෙයක් නෑ හොයාගන්න දැනගන්න කිසිම කරගන්න දෙයක් නෑ. වාහනේ මං අර ගෙදර යට වෙලා ඔක්කොම අපි ලොකු මල්ලාගේ මගේ වාහනේ. හොයාගන්න බෑ කියලා. ත්‍රිවිල් එකක්ද? ඔව් අතෙන් තියෙන්නේ. වෙනවද අත?